ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ වෙබ්සයිට් එකට backlinks හරි easily ගන්න කියන එක සම්බන්ධව. ඉතින් මෙහෙම backlinks ගත්තට පස්සේ ඔයාට ඔයාගේ වෙබ්සයිට් එකේ domain rating එහෙම නැත්නම් අපි domain authority කියලාත් කියනෝනේ. මෙන්න මේක වැඩි කරගන්න පුළුවන්. මේක වැඩි කර ගැනීම තුළින් එකක් ඔයාට guest posting වලින් සල්ලි හොයන්න අවස්ථාව ගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව ඔයාට ඔයාගේ ඇත්තටම වෙබ්සයිට් එකේ ranking එක Google search engine එකේ වගේම අනිත් search engine වලත් වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ method එකේදී වෙන්නේ ඔයාගේ domain එකට related information තිබ්බ expired domain එකක් ඔයා මුලින්ම හොයාගන්න ඕනේ. මෙන්න මේක තමයි මේකේ තියෙන අමාරුම part එක. ඊට පස්සේ ඒ domain name එකට ගොඩක් හොඳ backlink profile එකක් තිබ්බද කියලා ඔයා ආයෙ හොයන්න ඕනේ. මෙහෙම හොයුවට පස්සේ ඒකේ ගොඩක් හොඳ backlink profile එකක් තියෙනවා නම් ඒ කියන්නේ entire website එකේම ඕනේ අපි එක specific post එකක් ගත්තොත් ඔයාගේ website එක travel related website එකක් නා. ඒකේ කැනඩාවේ තියෙන specific area එකක් සම්බන්ධව ඔයාගේ website එකේ තියෙනවා නම්. ඒතකොට ඒ වගේම travel related website එකක් තිබිලා ඒකේ කැනඩාවේ ඒ අදාළ area එක සම්බන්ධව article එකක් තිබ්බා කියමුකෝ. ඒතකොට ඒකට සාමාන්‍යයෙන් wiki how වගේ එකකින් එහෙම නැත්නම් wikipedia එකකින් වගේ backlinks ආපු website එකක් කියමුකෝ. අන්න ඒ වෙලාවට ඔයාලට කරන්න පුළුවන්. ඒ වගේ domain name එකක් expire වෙලා තියෙනවා නම් ඒක purchase කරන්න පුළුවන්. ඒක purchase කරලා අර අදාළ page එක විතරක් Google crawlersලා එනකොට ඔයාගේ site එකේ අර අදාළ page එකට යන විදිහට permanent redirect කරනවා 301 කියන method එක. අන්න එහෙම කරපුවාම ටික දවසක් යනකොට ඔයාට මේ අදාළ page එකේ තිබ්බ expired domain එකේ page එකේ තිබ්බ backlinks ටික ඔක්කොම 301 හරහා ඔයාගේ domain name එකේ තියෙන අර ඔයාගේ අදාළ page එකට ගන්න පුළුවන්. ඉතින් මේ method එක ගොඩක් සාර්ථක method එකක්. මේ method එක මම හොයාගත්ත ගන්න මේක already interest එකේ තියෙන එක backlink.com එක ගන්න Brian Dean ඊට අමතරව නීල් පටේල් යාගේ උප සජෙස්ට් එකටත් මෙහෙම කළේ මේ වගේ ගොඩක් කට්ටිය මේ method එක පාවිච්චි කරනවා. නමුත් ලංකාවේදී මේ method එක එච්චරම ජනප්‍රිය නැහැ. මොකද මම දැකලා නැහැ Facebook groups වලවත් කොහෙවත් මේ සම්බන්ධව කතා කරනවා. ඉතින් ඒක නිසා අද අපි මේ සම්පූර්ණ වීඩියෝ එකකින් බලමු කොහොමද මේ process එක කරගන්නේ කියලා. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් වලට බලන්න ඕන මේ විදිහේ SEO සම්බන්ධ තවත් වීඩියෝ සීරීස් බලන්න පුළුවන්. හොඳම .lk එකේ තියෙනවා SEO lesson series එක. ඒකත් එක්ක join වෙන්න බලන්න. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ backlinks hunting game එක අපේ විදිහට start කරන්න කියලා. අපි එහෙනම් යමු වීඩියෝ එකට. ඉතින් අපි දැන් යන්නේ 301 ක්‍රමයට backlinks build කරන්න ඕන කරන විදිහට domain names හොයාගන්න expired වෙච්ච ඒවා මේ විදිහව බලන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඉතින් අපි ඒකෙදි ඔයාලට ගොඩක් easily ගන්න පුළුවන් methods වලට අපි යමු. මුලින්ම මේකෙදි අපි accounts ටික setup කරගමු. ඉතින් මුලින්ම මම expired domains කියලා Google search කරගන්නවා. මොකද expired domain එකේ ගොඩක් වෙලාවට අපිට drop වෙන domains බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම pending domains බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතනදී මම expireddomains.net යනවා. ඉතින් මේක free tool එකක්. ඉතින් මේකෙදී අපිට ගිහිල්ලා මෙතන උඩ තියෙන sign up click කරලා මෙතන username password දීලා sign up වෙන්න පුළුවන්. ඒකට email එක මම මෙතන දාලා මම මේකෙදි දානවා හොඳම 2023 කියලා දානවා. ඊට පස්සේ password එකකුත් මම මෙහෙම දෙනවා මම use කරන. ඊට පස්සේ මම මෙතනදී sign up free කියන එක click කරලා account එක create කරගන්නවා. අන්න mail එක. ඉතින් ටිකක් වෙලා යනවා මේකේ mail එක එන්න. මේ විදිහට mail එක ආවට පස්සේ mail එකේ තියෙන මේ link එකට click කරපුවම මේ විදිහට ඊට පස්සේ එනවා your account was successfully activated කියලා. දැන් අපිට තියෙන මෙතන ගිහලා log වෙන්න අපි username password save කළා. remember me කියන එක දෙනවා මෙතන මම login. දැන් අපිට තව account එකක් ඕන වෙනවා. ඒක තමයි මෙන්න මේ තියෙන wayback machine කියන එක. මොකද මේකෙන් අපිට පුළුවන් අපි මේ හොයන expired domain එක අන්තිම තවට මොන විදිහද තිබ්බේ කියන එක බලන්න. ඉතින් මෙතන ඇවිල්ලා අපේ domain name එක දීපුවාම මේක අන්තිමට කොහොමද තිබ්බේ කියලා අපිට මේ website එකේ අන්තිමට තිබ්බ එකේ cache copy එකක් බලා ගන්න පුළුවන්. මේක totally free service එකක්. ඊට අමතරව සාමාන්‍යයෙන් අපිට ahrefs බලා ගන්න පුළුවන්. ahrefs මේක ඇත්තටම මේ ටිකක් සල්ලි දීලා ගන්න ඕන tool එකක්. නමුත් මේකේ backlink checker කියන එක දාපුවම අපිට ටිකක් limited details එක free of charge බලන්න පුළුවන්. ඒක domain name එක දෙන backlinks වල සාමාන්‍යයෙන් කොහොමද authority එක කොහොමද මේ දේවල් ටික බලා ගන්න පුළුවන් මෙතන. ඊට අමතරව තව අපිට ඕන කරන tool එකක් semrush කියලා. ඉතින් මේ tool එකත් ගොඩක් ගණන් tool එකක්. නමුත් මේක අපිට 7 day trial එකක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතන try free කියලා තියෙනවා. try free දුන්නොත් අපි මෙතනදී details ටික fill කරන්න ඕනේ. අපි මෙතනදී account එක create කරමු.
account එකට ආපු passcode එක දෙන්න ඕනේ. ඒක දීලා account එක verify කරමු මෙහෙම. ඊට පස්සේ ඉතින් කෙලින්ම ඉල්ලන්නේ payment details තමයි මෙතන. ඉතින් මෙතන තියෙනවා ඔයාගේ bank card details add කරන්න. නමුත් මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. ඔයාගේ නිතර පාවිච්චි කරන්නේ නැති bank card එකක් තියෙනවා නම් ඒක use කරන්න. ඒක එහෙම නැත්නම් අලුත් card එකක් වෙනම account එකක් හදලා හරි මේකට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඉතින් මම මේ විදිහට card details දාලා මෙතනින් place the order කියන එක click කරනවා. ඉතින් මෙන්න මේ විදිහට card details add කළාට පස්සේ activate කියලා එනවා. ඉතින් මේකෙදි මේ $1 charge එකක් වෙනවා කියලා තියෙනවා reversible transaction එක. ඉතින් ඒක අපිට හම්බෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඉතින් අපිට දැන් පුළුවන් semrush account එකත් මේ විදිහට load කරන්න. ඉතින් මේකෙදි skip this step කියලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතනදී කෙලින්ම අපිට අපේ account එකට ඇසරයක් log වෙන්න වෙනවා. log කියන බටන් එක click කරපුවම මේ විදිහට එනවා මෙතන. ඉතින් අපි semrush account එකට log වුණාට පස්සේ පළවෙනිට දැනගන්න ඕනේ දේ තමයි කොහොමද මේ account එක දවස් 6ක් විතර ගියට පස්සේ cancel කරන්න කියලා. මොකද එහෙම නැති වුණොත් අපිට ලොකු charge එකක් වදින්න පුළුවන්. අපේ cards වල ලොකු සල්ලියක් තිබ්බොත් කැපෙන්න පුළුවන්. නැත්නම් ඉස්සරහට අපේ account එකට සල්ලි වටනොත් ඒකෙන් කැපෙන්න පුළුවන්. ඒක නිසා මේ subscription කියන එකට ගිහිල්ලා subscription info කියන එකට යන්න ඕනේ. මෙතන menu එකට ඇවිල්ලා ඒකේ තියෙනවා මෙතන next payment කියලා. ඒකේ ඉස්සරහ තියෙනවා active කියලා. ඒකේ තියෙනවා මෙන්න මෙතන contact us කියලා එකක්. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපු ගමන් මෙතන කෙලින්ම අහනවා unsubscribe වෙන්න reason එක මොකක්ද කියලා. ඉතින් මේකෙදි ඔයාලට දෙන්න පුළුවන් too expensive වගේ ඔයාලට මෙතනින් අයින් වෙන්න පුළුවන්. මෙතන තව forms කිහිපයක් එහෙම ඉස්සරහට යනකොට තියෙනවා. ඒ ටික තියෙනවා. ඒ ටික දාලා මේකෙන් අයින් වෙන්න පුළුවන්. semrush සහ අනිත් tool ටික අපි use කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. domains.net එක කොහොමද පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මේකට එච්චර ලස්සන graphical interface එකක් නැහැ කියලා ඔයාලට පේනවා ඇති. ඉතින් මේකෙදි ඔයාලට මෙතන delete domains කියන එකට ආපුවම delete කරලා තියෙන ඔක්කොම domains ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙදි by default මේ විදිහට 25ක් වගේ තමයි list එකේ පෙන්නන්නේ. ඒ වුණාට මෙතන ඇත්තටම domains 57000ක් තියෙනවා කියලා තියෙනවා මේ වීඩියෝ එක කරන movement එක වෙනකොට. ඉතින් ඊට අමතරව මෙතන delete.com ඒවා deleted.net delete.org domain ඒ වගේ මේ එක එක extension වලින් තියෙනවා country wise උත් වෙන වෙනම තියෙනවා මේ විදිහට. right ඉතින් අපිට මෙතනදී වැදගත්ම දේ වෙන්නේ මෙන්න මෙතන තියෙන මේ filter එක. මේ filter එකේ වැදගත්ම දේවල් ටික විතරක් මම ඔයාලට explain කරන්නම්. මේකෙදි ඔයාලා මෙන්න මෙතන only available domains කියන එක දාගත්තොත් මෙතන පෙන්නන්නේ ඔයාලට මේ දැන් ගිහිල්ලා namecheap the godaddy the ඕනම register කෙනකින් ඒ කියන්නේ domain register කරන තැනකින් purchase කරන්න පුළුවන් domains විතරයි මෙතන පෙන්නන්නේ. ඒක නිසා මෙතන only available domains දාගන්න. මොකද බොරුවට අනිත් ඒවා දාගත්තට ගොඩක් වෙලාවට ගන්න වෙන්නේ නැහැ. ඊට අමතරව මෙතන 25 කියන එක 200 කරගන්න. එහෙම කළා ඔයාලා apply කරලා බැලුවොත් මෙතනදී මේ විදිහට domains 200ක් පහළට එනවා. ඒක හරි easy. ඒතකොට same page එකේදී බලන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් filters වලට ගිහිල්ලා අපිට මෙතනදී අපේ niche එකට අදාළ keywords වගේ දේවල් දෙන්න පුළුවන්. එක්කෝ keyword එක පටන් ගන්න කොට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් end වෙනකොට තියෙන්න ඕනේ. single word හරි two words හරි තමයි දෙන්න ඕනේ මෙතන. ඊට වඩා දෙන්න එපා. මොකද domain එක අපි හොයන්නේ. දැන් උදාහරණයක් විදිහට මම මෙතෙන්දී හොයනවා කියන්නකො travel කියලා. මෙන්න විදිහට contains travel කියලා තියෙනවා. ඉතින් මේකෙදි මම දෙනවා only characters no adult names කියන එකක් දෙනවා. මේ filters දෙක දීලා මම මෙතනදී apply කරනවා මෙහෙම. එතන මට බලා ගන්න පුළුවන් domain names කොච්චරක් තියෙනවද කියලා මේ travel කියන එකට. එතන domains 2051ක් තියෙනවලු. මේකේ තියෙන cheaptravel.shop මේ විදිහව තියෙනවනේ. දැන් මෙන්න මේ table එකේ තියෙන data දිහා අපි පොඩ්ඩක් බලන්න පුරුදු වෙමු. මේ හැම table එකේම තියෙන table heading එකකටම mouse එක මෙහෙම ගෙනියුවට පස්සේ point එක තියාගෙන ඉද්දි pop up වෙනවා. ඒකෙන් මොකද්ද meaning කරන්නේ කියලා. එතකොට මෙතන BL කියලා කියන්නේ backlink ප්‍රමාණය. මේ domain එකට තියෙන backlink ප්‍රමාණය තමයි BL කියන්නේ. එතකොට DP කියලා කියන්නේ domain pop ගාන. කියන්නේ domains කීයකින් backlinks ආවද කියන එක තමයි අපි බලන්න ඕනේ. ඉතින් මෙතන domains ගානට සාපේක්ෂව backlinks තියෙනවා. ඒ කියන්නේ backlinks 1000ක් තියෙනවා නම් at least domains 100ක් වත් තියෙනවා නම් ගන්න පුළුවන්. ඉතින් එතකොට අපිට මේවා උඩ click කරපුවම මේ වැඩිම DP තියෙනවා බලන්න පුළුවන්. මෙහෙම ක්ලික් කරලා බලපුවම අන්න එතකොට තියෙනවා 1400ක්. නමුත් backlinks දෙකයි. ඒක වැඩක්ද නැහැ. එතකොට මෙතන තියෙනවා 309ක් backlinks 2500ක් තියෙනවා. අන්න ඒක සාපේක්ෂව හොඳයි කියලා හිතන්න පුළුවන්. හරිද? එතකොට අපිට ඕන මේක පොඩ්ඩක් Google එකට ඇවිල්ලා මේ විදිහට search bar එකට ඇවිල්ලා site කියලා දීලා මෙහෙම search කරලා බලන්න පුළුවන් මේ domain එක තියෙනවද කියලා. ඒ domain එක නැහැ. මොකද ඒ domain එක expire වෙලා දවස් 60ක් වගේ වුණා හොනේ public available වෙන්නේ. ඒතර මෙතන තියෙනවා මේ drop වෙච්ච දවස් ගන්න දවස් දෙකකට කලින් තමයි ඒක public available වෙලා තියෙන්නේ. දැන් අපිට බලන්න පුළුවන් මෙතන තියෙන මේ ahrefs
backlink checker එකට ඇවිල්ලා මේ domain එක මෙහෙම දාලා බලුවොත් අපිට ගැලපෙන මොන හරි තියෙනවද? ඒකේ domain ratings කොහොමද මේ දේවල් බලා ගන්න පුළුවන් මෙතනින්. ඉතින් ඒක ඔහොම වෙනකල් අපිට පුළුවන් අපි හදාගත්ත semrush account එකටත් ඇවිල්ලා මේ විදිහට domain name එක paste කරලා මෙතන domain overview කියන එක දෙන්න. එතකොට semrush එකනොත් ඒ සම්බන්ධව තියෙන details එනවා. එතකොට ඒකේ authority එක 37 පෙන්නනවා. backlinks 6.9k පෙන්නනවා. දැන් semrush එකේ මෙතන backlinks කියන එක උඩ මෙතන තියෙන number එක උඩ click කරපුවම backlinks profile එකට මෙන්න මේ විදිහට අපි එනවා. එතකොට reference domains 946කින් තමයි backlinks 6900ක් වගේ තියෙන. ඒකේ backlinks type බලන්න ඕනේ. මෙතන වැඩිම තියෙන text type නේ. ඒ වගේම images උත් තියෙනවා. මේ text type තියෙනවා කියන එක ගොඩක් හොඳයි. ඊට අමතරව මෙතන link attribute follow තියෙනවා, no follow තියෙනවා, sponsored තියෙනවා, UGC තියෙනවා. ඉතින් මේ follow කියන එකයි sponsored උයි තියෙන එකත් ගොඩක් හොඳයි. no follows උත් තියෙනවා. ඉතින් මේකේ 99 follow තියෙන්නේ. දැන් අපි බලමු මොන වගේ site වලින්ද මේකට ඇවිල්ලා තියෙන්නේ backlinks කියලා. ඉතින් තියෙනවා referent domains බලන්න මෙහෙම. ඒතර referent domains ගොඩක් lost වෙගෙන යන ගමන් තියෙන එකට මේ දවස් ටිකේම. ඉතින් ඒකෙදි referent domains ටික මෙන්න මේ විදිහට අපිට බලන්න පුළුවන් මොන වගේ referent domains ද තියෙන්නේ කියලා. මේ referent domains උත් අපිට වෙනමම මේකේ active ටික වෙනව බලන්න පුළුවන්. මෙහෙම active referent domains ටික බලවුවට පස්සේ මෙතෙන්දී අපිට බලන්න පුළුවන් මේකේ වැඩිම domain rating එකක් තියෙන domains මොනවද කියලා. දැන් අපි බලන්න ඕනේ ඒකේ ahrefs bot මම හිතන්නේ මේ වීඩියෝ එක කරන moment එකේදී issue එකක් ඇත්තේ. අපි අතරම මේකේ බලන්න ඕනේ site එකේ content මොනවද තිබ්බේ කියලා. ඒකට අපිට පුළුවන් wayback machine එක use කරන්න. එතකොට අපිට මේ කොහොමද දැන් මේ domain එක අපි ගාව නැහැනේ. backup එකකුත් නැහැ. එතන මේ wayback machine එක බලලා තමයි අපිට backup එක create කරන්න වෙන්නේ මේ තියෙන විදිහට. මේක 2020 create කරපු එක 2022 තිබිලා තියෙනවා. මේ calendar එකේ කොතනකවත් නැහැ මේ සම්බන්ධ update එක. එතකොට 2020 ට ගිහින් බැලුවොත් 2020 21 තිබිලා තියෙනවා. 21 ජනවාරි තියෙන ස්නැප්ෂොට් එක අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. එතකොට ඒක ජපන් කියලා තමයි තියෙන්නේ නම් මෙතන. නමුත් ඒක චයිනීස් වලින් තමයි තිබිලා තියෙන්නේ. මෙතන මේ Google Translate auto වෙනවා චයිනීස් කියලා. අපි බලමු. මේ ගොඩක් domains චයිනීස් කට්ටිය අරගත්ත domains තියෙනවා අතහැරලා දාපේවා. එනවා එච්චරම ගන්න එපා. මොකද ඒවා එච්චර suitable domains නෙවෙයි. මම මේක example එකක් ඔයාලට පෙන්නුවේ කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඉතින් මම මේකෙදි පෙන්වන්නේ ඔයාලට example domains.net එක විතරයි. තව මේ විදිහේ sites ගොඩක් තියෙනවා. for example ගන්නවා නම් ඉතින් හොඳ domains ගන්න පුළුවන්. නමුත් මේක paid option නෑ. ඔයාලට බලවත් මෙතන pricing එහෙම තියෙනවා බලන්න පුළුවන්. ඉතින් මේකෙදි free version එකේදී domains 25ක් review කරන්න පුළුවන්. ඉතින් මේකෙදි එහෙම නෑ unlimited ඔක්කොම හොයන්න පුළුවන්. ඉතින් මේක තමයි professionally use කරන්න පුළුවන් හොඳම tool එක. මොකද මේකේ Moz, ahrefs, majestic, semrush මේ වගේ ratings වෙනව බලන්න පුළුවන්. ඉතින් මේක premium option එකක් ගන්න කෙනෙක්ට අපි කතා කරමු මේ expireddomains.net එකේ තියෙන මේ අනිත් functions මේ අනිත් filters use කරලා හොඳ domain හොයාගන්න පුළුවන්. semrush එකේ තියෙන දේවල් ගොඩක් ඔයාලට බලලා හොයාගන්න පුළුවන්. මම semrush ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියන්නම්. මේ දේවල් ටික ඔයාලට කරලා හොඳ domain එකක් හොයාගන්න පුළුවන්. එහෙම හොයාගත්තට පස්සේ ඒක ලේසි නෑ කියලා මම වීඩියෝ එක පටන් ගද්දිම කිව්වා. කිසි දෙයක් ලේසි නෑ නේද? ඊට පස්සේ මේ wayback machine එකෙන් අපිට මේ domain එකේ තිබ්බ text content එක බලන්න පුළුවන්. ඉතින් මේ text content එක බැලුවට පස්සේ ඒ text ටික ඔක්කොම notepad එක වෙනම copy කරලා තියාගෙන ඒ domain name එක ඔයාලට සාමාන්‍ය name cheap එකකින් වගේ purchase කරන්න පුළුවන්. name cheap එකකින් හරි GoDaddy එකකින් හරි purchase කරගෙන ඒ domain name එක website එක ආපහු rebuild කරන්න ඕනේ. මෙතන තියෙන මේ archive.org එකේ තියෙන මේ old ඒ website එකේ old copy එක use කරගෙන. ඒ කියන්නේ එකයි හොඳ website එකක් හොයාගන්න ඕනේ. ඒකොල්ල ඒක Google search console එකට ආපහු දාන්න ඕනේ, index වෙන්න දාන්න. මේ දේවල් ටික ඔක්කොම සාමාන්‍ය website එකක් අපි හදන පිළිවෙලටම කරගන්න ඕනේ. එහෙම කරගත්තට පස්සේ ඒ domain එකේ අර තියෙන URL structure එක තියෙනවනේ. ඒ කියන්නේ මෙන්න මෙතනින් අපි semrush එකෙන් එහෙම ගත්තාම තියෙනවනේ URL structure එක. මෙන්න මේ URL එකට තමයි මෙච්චර backlinks එහෙම වෙලා තියෙන්නේ කියලා. මේ backlinks එහෙම තියෙනවනේ. මේ backlinks වලට ගියපුවම මෙතන තියෙනවනේ backlink structure එක. මෙතන page වලට ගියොත් මේ site එකේ තිබිලා තියෙන මේ index.php by viagra ඔහොමනේ තිබිලා තියෙන්නේ. ඉතින් මේ URL ටික ඒ විදිහටම create වෙන්න ඕනේ. මොකක් හරි මම example එකකට ගත්තේ. ඔයාලා ගන්න website එකේ මේ backlink එක තියෙන URL එක හැමෝම හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඒ URL එක තමයි ඔයා 301 method එකකින් redirect කරන්නේ ඔයාට අදාළ කරන ඔයාගේ site එකට. entire domain එකම දාන්න එපා. මොකද මේ domain එකට නිකන් සාමාන්‍යයෙන් කිව්වොත්
ඒ ඩොමේන් එකේ ගොඩක් වෙලාවට තිබ්බොත් ස්පෑම් ලින්ක්ස් එහෙම ඒ ඔක්කොම ඔයාගේ සයිට් එකට එනවා. ඒක නිසා අදාළ පේජ් එක විතරක් මේ විදිහට 301 විදිහට යවන්න මතක තියාගන්න. ඉතින් මේක කරන විදිහ මම ඔයාලට පෙන්නන WordPress වල plugin එකක් තියෙනවා. ඉතින් මේ සයිට් ඔක්කොම WordPress වලින් හදාගන්න. හරි easy වට කරගන්න ඕන WordPress වලින් හදන එක. වෙනවා මේ සයිට් එකේ WordPress හදලා වෙන ghost වගේ එකක් කරුණක් දාගන්න බලන්න. ඒ ඕන දෙයක් කරගන්න පුළුවන් නිසා ඒකෙන් කරගන්න. මම පෙන්නනම් කොහොමද WordPress ඇතුළේදී මේ විදිහට වෙන වෙබ්සයිට් එකකට අපි permanently link එකක් transfer කරන්න කියලා. ඉතින් WordPress dashboard එකට ඇවිල්ලා plugins වලට එන්න ඔයාලා plugins වලට ආවට පස්සේ මෙතන simply search කරන්න 301 කියලා. එතකොට මෙන්න මේ විදිහට redirect plugins හොයාගන්න පුළුවන්. මේකෙදි ඇත්තටම මෙන්න මේ plugin එක හොඳයි. මේක web factory TLD කියන එකෙන් හදලා තියෙන්නේ. ඒකත් හොඳයි. ඊට අමතරව මෙතන redirect කියලා තියෙනවා. John Godly කියලා කෙනෙක් හදපු එකක්. ඒකත් ගොඩක් හොඳයි. මම personally ඒක use කරනවා දැනටත් මගේ site එකේ. ඉතින් මෙතෙන්දී අපිට ඊට පස්සේ මෙතන tools වල තියෙනවා මෙතන redirection කියලා. මේ redirection එක තාපකම ඊට පස්සේ මෙතන තියෙනවා මම redirect කරන URLs එහෙම. මේකෙදී අපිට පුළුවන් මෙතන add new කියන එක ගිහිල්ලා අපේ තියෙන source එක දාන්න. දැන් for example මම හිතමුකෝ මේකේ about කියන එක තියෙනවා කියලා. ඒතර මට ඕනේ මේ විදිහට / දාලා about කියන එක දානවා. මට ඕන ඔය exact match එක මෙතෙන් දෙන්න ඕනේ. යවන්න ඕනේ target URL එක තමයි මගේ මෙන්න මේ page එක. මේ page එකට මට යවන්න ඕනේ. හොඳම ඩොට් එකක් එකේ තියෙන about එක. දැන් මම මේක redirect කරන එක කෙලින්ම මේ විදිහට දැම්මොත් ඒක කෙලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ. about කියන එක code එක 300ක දැන් redirect වෙනවා. දැන් check redirect කියන එක දැම්මොත් අපිට බලන්න පුළුවන් ඒක ඇත්තටම redirect වෙනවද නැද්ද කියලා මේ තියෙන්නේ. ඉතින් මේක fully load වෙනවා. දැන් අපිට මේක බලන්නත් පුළුවන් වෙනවා මේ විදිහට result එක. ඉතින් මේ තියෙන්නේ මේ redirect.li කියන වෙබ්සයිට් එකට ආපුවම ඇත්තට මේක redirect වෙනවද කියලා කොහොමද වෙනවද කියලා බලා ගන්න පුළුවන්. 300 හොඳම .lk /about කියන එකට ආවට පස්සේ ඒක කෙලින්ම redirect වෙලා තියෙනවා chandima.galahitiyawa.com කියන එක. ඉතින් මේක ටික දවසක් යනකොට මේ page එකට backlinks හරි මොන හරි හොඳ authority එකක් හරි හම්බෙලා තිබ්බනම් ඒ ටික ඔක්කොම මෙන්න මේකට transfer වෙනවා ටික දවසක්. කියන්නේ මේක සමහරවිට සති දෙකක් වෙන්නත් පුළුවන්, සති හතරක් වෙන්නත් පුළුවන්, සති 12ක් වගේ වෙන්නත් පුළුවන්. ඉතින් ඒක depend වෙනවා ඔයාගේ site එකේ popularity එක, ඒතකොට ඔයා ගත්ත domain එක, Google bot ඇවිල්ලා ඒක දාගත්ත විදිහ, ඒතකොට ahrefs moz වගේ bot ලා ඇවිල්ලා ඒ ටික calculate කරගත්ත විදිහ ඔන්න ඔය විදිහට යනවා. ඉතින් ඔන්න ඕක තමයි මේ 301 method එක. ඉතින් මට ඔයාලට වීඩියෝ එක පටන් ගද්දී කිව්වනේ මම ඔයාලට පෙන්නනවා කියලා. මගේ site එකටත් එහෙම ඇවිල්ලා තියෙනවා කියලා. පෙන්නන්නම් semrush එකෙන්. ඉතින් හොඳම .lk එකේ domain overview එක. ඉතින් මේකෙදී අපි බලුවොත් මෙතන backlinks වලට ගිහිල්ලා මම කලින් කරපු එක site එක backlinks ගොඩක් මෙතන ඇවිල්ලා තිනවා 301 විදිහට. මං ගාව ඉස්සර මෙහෙම domain එකක් තිබ්බා. ඒ domain name එක මම redirect කරලා තිබ්බේ මේකට. ඉතින් ඒ domain එක කෙලින්ම ඊට පස්සේ එන්නේ දැන් මගේ main site. right. ඉතින් ඔන්න ඔය විදිහට අපිට මේ 301 කියන method එක පාවිච්චි කරලා backlinks හදාගන්න වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් කට්ටක් ගන්න ඕනේ වැඩක්. හැබැයි ඉතින් අපි අර සාමාන්‍යයෙන් එක එක robot program ASCII ගිහිල්ලා එක එක දේවල් කර කර බොරු වැඩ කරන වෙලාවේ මේ විදිහ දෙයක් ගහලා අපිට ගේම් එකක් ගහගන්න පුළුවන්. ඉතින් ඒක තමයි සිම්පලි මට මේ වීඩියෝ එකෙන් පෙන්නන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් ඔයාලගේ යාළුවෝ ඔක්කොටම මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම search engine optimization ගැන තව ගොඩක් දේවල් ඔයාලට දැනගන්න පුළුවන්. අපේ හොඳම .lk එකේ තියෙන search engine optimization course එකත් එක්ක එකතු වුණොත්. ඉතින් මේ වගේ තව චෝටි නොදන්න දේවල් ගොඩක් ඔයාලට දැනගන්න පුළුවන්. මේක ලොකු දෙයක් නෙවෙයිනේ. මේක හරි පොඩි දෙයක්. නමුත් මේක තේරුම් ගැනීම සහ ගත එක්ස්පීරියන්ස් එකෙන් හොයාගත්ත දේවල් තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට මේ SEO course එකත් එක්ක join වුණොත් 2022 ට එන course එක මේක. ඒකත් එක්ක join වුණොත් මේ විදිය තව ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් ඔයාලට.